මේ තියෙන මම අවසන් කරගත්ත කොටස දැන් කළු නූලක් අරගෙන ඉදි කටුවට මේ විදිහට නූලක් දාලා මම මේ කරන විදිහට ඔයාලත් කරගන්න බලාගෙන මේ විදිහට නහය කොටස කරගන්න. මේ තියෙන්නේ මම කරගත්ත පළවෙනි කොටස. දැන් ඊළඟ පියවරට යන් ඒකෙදි මැජික් රින් එකක් මේ විදිහට දාගන්න. චේන් 3ක් මේ විදිහට දාගෙන ඩබල් ක්‍රොෂේ 15ක් දාගන්න මේ විදිහට. තුන්පට පිරවිලි මේ විදිහට 15ක් මැජික් රින් එක ඇතුළට දාගන්න. ඊට පස්සේ දාගෙන ඉවරලා ස්ලිප් ටිච් එකකින් මේ විදිහට සම්බන්ධ කරගෙන නැවත චේන් 3ක් මේ විදිහට දාගන්න. දම්බෙල් 3ක් දාගෙන එක ස්ටිච් එකකට තුන්පට පිරවිලි 2 ගානේ මේ විදිහට දාගන්න. ඩබල් ක්‍රොෂේ මේ විදිහට එක ස්ටිච් එකකට ඩබල් ක්‍රොෂේ 2යි මේ වගේ වටේම කරගන්න. තුන්පට පිරවිලි එකකට 2 ගානේ මේ විදිහට දාගන්න. සන් වෙලා මේ විදිහට ස්ලිප් ටිච් එකකින් මේ විදිහට සම්බන්ධ කරගන්න. දැන් නැවත ආයෙත් දම්වැල් 3ක් ගොතාගෙන තුන්පට පිරවිලි 1යි එක ස්ටිච් එකකට තුන්පට පිරවිලි 1යි අනිත් ස්ටිච් එකට තුන්පට පිරවිලි 1යි ඊළඟ ස්ටිච් එකට තුන්පට පිරවිලි 2යි මේ විදිහට ඩබල් ක්‍රොෂේ 1යි ඩබල් ක්‍රොෂේ 1යි ඊට පස්සේ ඩබල් ක්‍රොෂේ 2ක් මේ විදිහට කරගෙන යන්න. වටේ මේ විදිහට ස්ලිප් ටිච් එකකින් සම්බන්ධ කරගෙන දැන් මේ ටෙඩි බෙයාගේ මූණේ අන්තිම ටික තමයි කරගන්න යන්නේ. දැන් මේ විදිහට ස්ටිච් 12ක් මේ විදිහට දාගෙන මම මේ දාගන්න විදිහට ඔයාලා ස්ටිච් 12ක් මේ විදිහට දාගන්න. ඊළඟට මෙතනද half ඩබල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාගන්න. භාග තුන්පට පෙරවිල්ලක් මෙතනට දාගන්න. ඊට පස්සේ එතන ස්ථානටම මේ විදිහට ඩබල් ක්‍රොෂේ මේ විදිහට 10ක් දාගන්න. තුන්පට පිරවිලි 10ක් මේ විදිහට දාගන්න. දාගෙන ඉවර වෙලා half ඩබල් ක්‍රොෂේ එකක් අන්තිමටත් දාගන්න. භාග තුන්පට පිරවිල්ලක් අන්තිමටත් දාගන්න මේ විදිහට. දැන් මේ විදිහට ස්ලිප් ටිච් 4ක් ආයෙත් දාගන්න. ස්ලිප් ටිච් 4 දාගෙන ඉවරලා මේ විදිහට half ඩබල් ක්‍රොෂේ එකක් මේ විදිහට දාගෙන භාග තුන්පට පිරවිල්ලක් දාගෙන නැවත එම
කොටසටම එම ස්ටිච් එකටම මේ විදිහට ඩබල් crochet 10ක් මේ විදිහට දාගන්න. තුන්පට පිරවිලි 10ක් එකම තැනට මේ විදිහට දාගෙන අන්තිමේදී half double crochet එකක් දාගෙන මේ විදිහට ස්ටිච් 12ක් ආයි නැවත දාගෙන මේ විදිහට අවසන් කරගන්න. මේ තියෙන්නේ දෙවෙනි කොටස. දැන් මේ කොටස් දෙක එකට එකතු කරමු. මේ විදිහට හරි මැදින් මේක තියලා මෙහෙම අලව ගන්න. මේ විදිහට අලවගෙන S2කට ඔයාලට පුළුවන් චූටි පබලු දෙකක් ගන්න. භාග පබලු දෙකක් අරගෙන අලවන්න පුළුවන්. නැත්නම් වූල් වලින්ම S2ක් හදාගන්න පුළුවන්. මේ විදිහට සුදු පාට කොටස ඔයාලා හොඳට අලව ගන්න. ඊට පස්සේ S2ත් මේ ගානට ඔයාලා අලව ගන්න. මේ තියෙන්නේ අවසන් නිර්මාණය. ඔයාලට පුළුවන් මේක චූටි බබාලාගේ සපත්තු වලට, චූටි බබාලාගේ ඇඳුම් වලට, හෙයා බෑන්ඩ් වලට වගේ නිර්මාණ ගොඩකකට එකතු කරගන්න පුළුවන් මේ වගේ ඇප්ලික් නිර්මාණ. මේ තවත් ලස්සන නිර්මාණයකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. රැඳී සිටියාට බොහොම ස්තුතියි.